මේ දවස් ටිකේ ඔයා TikTok එකේ දැකලා ඇති මෙන්න මේ වගේ AI cinematic transition videos. So අද අපි වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ වගේ සුපිරි AI cinematic transition වීඩියෝ එකක් කොහොමද simple steps වලින් හදාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපේ වීඩියෝ එක පටන් ගමු. Let's dive into the video. First of all අපේ වීඩියෝ එක අපි රෙකෝඩ් කරන්න ඕනේ. එහෙම රෙකෝඩ් කරනකොට අපි මේ වීඩියෝ එකේ signature movement එකක් පෙන්වන්න ඕනේ. punching jumping වගේ ඕනෑම signature movement එකක් පෙන්වන්න ඕනේ. එහෙම වීඩියෝ එක clearly රෙකෝඩ් කරාට පස්සේ ඒ signature movement එක පටන් ගන්න තැනදී වීඩියෝ එකේ screenshot එකක් ලබා ගන්න. එතනින් first step එක ඉවරයි. දැන් බලමු දෙවෙනි step එක මොකක්ද කියලා. ඊට පස්සේ කරන්න තියෙන්නේ Kaiber AI කියන website එකට ගිහිල්ලා account එකක් හදාගන්න එක. So මේ website එකේ account එකක් හදාගන්නවා කියන එක social media වල account එකක් හදාගන්නවා වගේ මාරම ලේසි. එහෙම හදාගත්තට පස්සේ අපේ email එකට verification link එකක් එනවා. ඒ link එක press කරලා account එක verify කරගන්න ඕනේ. එහෙම verify කරාට පස්සේ අපේ account එක log වෙලා option එකක් බලා ගන්න පුළුවන් animate with your photo කියලා. ඒ option එක press කරලා අපේ signature movement එක පටන් ගන්නකොට ගන්න screenshot එක එතනදී upload කරන්න. ඊට පස්සේ අපිව redirect වෙනවා prompt එකට. පුළුවන් details දාලා සුපිරි මට්ටමේ prompt එක ලබා දෙන්න ඔයාගේ picture එක මොන වගේද transition වෙන්න ඕන කියලා. So මේ prompt එක base කරගෙන තමයි අපේ animation video එක හැදෙන්නේ. ඒ නිසා ඒ video එකේ clearly හැම දෙයක්ම සටහන් කරන්න, ඒ වගේම cinematic lighting වගේ realistic වගේ හැම දෙයක්ම මේ prompt එකේ in detail සඳහන් කරලා prompt එක ඔබේ දෙන්න. එහෙම දෙනකොට cinematic කියන category එකකට select කරගන්න. ඊට පස්සේ අපි යමු වෙනවා තවත් web page එකට. ඒ web page එක අපිට බලා ගන්න පුළුවන් මේ video එකේ quality එක කොහොම තියෙන්න ඕනද? ඒ වගේම මේ video එකේ තියෙන ඕන movement එක මොනවද? zoom in ද, zoom out ද, එහෙම නැත්නම් loop ද, boomerang ද, bounce ද, ඒ වගේ ගොඩක් effects බලා ගන්න පුළුවන්. ඒකෙන් ඔයගොල්ලන් කැමති effect එකක් තෝරගන්න. ඊට පස්සේ process කියන button එක press කරන්න. මේ video එක process වෙන time එක ඔයා ලබා දීලා තියෙන prompt එක මත processing time එක different වෙනවා. ඔයාගේ video එක fully develop වුණාට පස්සේ ඔයාට ඒ අදාළ තැනදීම download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ video එකේ quality එක තවත් upscale කරගන්න ඕන නම් පළවෙනි option එක බලා ගන්න පුළුවන් upscale the video කියලා. ඒක press කරලා අපේ video එක තවත් high quality විදියට upscale කරගෙන download කරගන්න පුළුවන්. So දැන් අපිට signature movement එකක් තියෙන video එකත් ready. අපිට අවශ්‍ය AI transition video එකත් ready. දැන් තියෙන්නේ ඔක්කොම editing. අද මම editing වලට use කරන්නේ CapCut mobile කියන app එක තමයි. මේ app එකට clips දෙකම add කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන් crop එහෙම කරන්න තියෙනවා නම් crop එහෙම කරගෙන signature movement එක පටන් ගන්න frame එකේ cut කරලා output විදියට ආපු AI video එක එතනදී place කරන්න. එහෙම paste කරනකොට transition එක වඩා smooth වෙන්න ඒ අතර තියෙන cuts ඒ වගේම frame match ඔක්කොම බලලා video එක process කරන්න. ඊට පස්සේ ඔයාගේ video එකේ output එකට satisfy නා video එක export කරන්න. Boom, all done. So මෙන්න මෙහෙම තමයි simple steps තුනකින් මෙන්න මේ වගේ cinematic AI transition videos හදන්නේ. So අනිවාර්යෙන් ඔයා මේ trick එක try කරලා බලන්න. ඔයගොල්ලෝ මෙන්න මේ trick එක දැනගත්තා වගේ ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරලා ඒගොල්ලන්ටත් දැනුවත් කරන්න. මෙන්න මේ වගේ YouTube video සඳහා අපි follow කරලා එහෙම subscribe කරලා අපිත් එක්ක join වෙන්න. තාත් interesting video හැම එකක්. Bye bye, see you.